Hello dolls, welcome back to Kaushi's Pink Diaries. Hi dolls, ඉතින් අද මම ඔයගලන්ට promise කරත් වගේම අද මම ගෙනලා තියෙන්නේ clean with me day 2 එක. ඒ කියන්නේ part 2 එක. මම ඔයාලට promise කරා ගිය සතියේ තිබ්බේ අපේ room එක සහ living room එක clean කරන එක. ඉතින් ඒකට ගොඩක් හොඳ ප්‍රතිචාර හම්බෙලා තිබ්බා. මම හිතුවෙත් නැති විදිහට rankings වලින් මගේ videos through rankings වලින් number 1 වෙලා තිබ්බා. ඉතින් ඒ කියන්නේ ඒ වගේ videos ඕගලන් ගොඩක් කැමැත්තෙන් බලන ආස type of video එකක් කියලා මට දැන් හිතෙනවා. ඉතින් මම අර promise කරත් වගේ අද මම ඔයාලට ගේන්නේ day 2 එක. අපි යන්නේ kitchen එක clean කරන්න. ඉතින් judge කරන්න නම් එපා. අද ඒ කියන්නේ ඊයේ රෑ තිබ්බ තත්ත්වෙත් එක්ක තමයි මම අද ඕගලන්ට මේ clean with me kitchen area එක clean කරන video එක ගේන්නේ. ඉතින් මුලින් ඉඳන් හැමදේම අස් කරන්න ඕනේ. ඒකින්ද අපි එහෙනම් යමු. judge කරන්න එහෙම නැහැ. ඉතින් full kitchen cleaning එකකට එහෙනම් අපි දැන් යමු. හොඳටම ජරා වෙලා තියෙන්නේ. ඉතින් මේක යූස් කරලා මම කුකර් එක හොඳට සුද්ධ කරගන්න යන්නේ මේ ඔක්කොම ටික. එහෙනම් අපි කරමු.
එක අස් කරලා fully මන්ත අස් කරේ නැහැ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේ ස්ටොප් වෙලා තිබ්බ ඒ චුට්ට තමයි අස් කරේ. ඉතින් ඔය වගේ තමයි මං කිචන් එක අස් කරන්නේ. සාමාන්‍යයෙන් මං කිචන් එක අස් කරනකොට මට අනිවාර්යයෙන්ම මේ කුකර් එක මේ සුද්ධ කරන්න සුද්ධ පවිත්‍ර කරන වැඩවලට මගේ හස්බන්ඩ් උදව් වෙනවා. ඉතින් අද මම තනියමමයි ඔක්කොම කරේ. ගොඩක් ජරාලා තිබේ ටික ඔක්කොම සුද්ධ කරලා දැන් තමයි ඉවර වුණේ. මම හිතනවා ඕගලන්ට මොටිවේෂන් එකක් එන්න ඇති. ඕගලන්ගේ කිචන් එකත් ඔයා ගෘහණියක් නම් නැත්නම් අලුතෙන් බැඳපු කෙනෙක් නම් මම වගේ young wife කෙනෙක් නම් ඔයාලටත් මොටිවේෂන් එකක් එන්න ඇති. ඔයාලගේ කිචන් එක මේ දවස්වල හොඳට ඒ කියන්නේ සාමාන්‍ය අස් කරනවට වැඩිය ඩීප් ක්ලීනින් එකක් කරන්න ඕමනාවක් මොටිවේෂන් එකක් එන්න ඇති කියලා මම හිතනවා. ඉතින් කලින් වීඩියෝ එක වගේම මේ වීඩියෝ එකටත් මම හිතනවා ඔයාලා කැමති වෙයි කියලා. මේක පොඩ්ඩක් මම රෑ වෙනකොට තමයි මේක කරන්න ගත්තේ. ඒකින්ද තමයි මේ කරුවල ලයිට්ස් එක කරන්නේ. ඉතින් ඔයාලා මේ වගේ වීඩියෝස් ඉදිරියට දකින්න කැමති නම් අනිවාර්යයෙන්ම පහලින් මට කමෙන්ට් කරලා කියන්න අකි මේ වගේ වීඩියෝස් ඉදිරියටත් කරන්න කියලා. ඒත් එක්කම ඔයාලට මාත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් මගේ Instagram සහ Facebook කියන accounts දෙක through මම මෙන්න මෙතනින් දාන්නම් දැන් ඔයාලට. ඒත් එක්කම ඔයාලා දන්නවා වගේ මම මේ දවස් ටිකක් කාර්යබහුල වෙලා ඉන්නේ PEIRIS by Kaushi කියන online shopping platform එක. online shop එක මේ recently මම ඔයාලා වෙනුවෙන් open කරා. I think මම ඒ කියන්නේ බලාපොරොත්තු වුණාට වැඩිය ගොඩාක් කට්ටිය මට message කරනවා, website visit කරනවා. ඉතින් ඒ වගේ දේවල් වෙනවා. ගොඩක් කාර්යබහුල වෙලා ඉන්නේ මේ ටිකේ ඒකින්ද ගෙදර වැඩයි මේ YouTube වීඩියෝ සම්බන්ධ වැඩයි සියල්ලක්මත් එක්ක ටිකක් කාර්යබහුල වෙලා ඉන්නේ. ඉතින් ඒ අතරතුරේ තමයි මම කොහොම හරි ප්‍රොමිස් කරා වගේ අද kitchen cleaning video එක කරේ. ඒ කියන්නේ day 2 එක. ඉතින් ඔයාලට පුළුවන් මගේ online shop එක www.pinkdiaries.lk හරහා මම අලුත් items වගේකුත් එකතු කරා. ඔයාලට මේ ළඟදී මම YouTube එකේ community post එකක් දැම්මා විතරයි. ඔයගලන් ගොඩක් කට්ටිය මට message කරා දිගට හරහාට. මට අතරම මම තමයි මේ හැමදේම තනියම කරන්නේ. ඉතින් ගොඩක් මහන්සි පුළුවන් තරම් මම කොහොම හරි මේ හැමදේම මැනේජ් කරගෙන කරන්න උත්සාහ කරනවා. ඉතින් ඔයාලගේ මේ ආදරයට ගොඩක් ස්තුතියි. අනිවාර්යයෙන්ම ලස්සන වීඩියෝස් ඉස්සරහට කරනවා. ඔයගොල්ලෝ මාත් එක්ක එකතු වෙලා ඉන්න. ඒත් එක්කම මගේ YouTube subscribersලා 10000 වුණා මේ ළඟදී. ඉතින් ඒක මං හිතුවේවත් නැති විදිහට මම කියන්නේ මගේ ලොකුම ආසාව තිබ්බේ YouTube subscribers 1000 ගන්න එක. ඒ 1000 ආව දවසේ මට ගොඩක් සතුටු හිතුණා. ඉතින් එදායින් පස්සේ මම ලොකු බලාපොරොත්තු තියාගත්තේ නැහැ. උනට මම ගෝල් එකක් එක්ක ලස්සන්ට දිගට වීඩියෝස් කරන් ආවා. ඉතින් ඕගොල්ලන්ගේ ඒ ආදරෙත් එක්ක ඉදිරියටම යන්න මට හැකියාව ආවා. දැන් 10000ක් subscribers ලස්සන හිත් තියෙන ලස්සන හදවත් තියෙන ඒ subscribe button එක press කරන්න සිතුවිල්ලක් ආපු වෙලාව හැම දෙනාටම ගොඩක් ස්තුතියි කියලා මම කියනවා මේ වෙලාවේ. ඉතින් ඒත් එක්කම මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම ඔයාලා මගේ වීඩියෝ එකට thumbs up එකක් දෙන්න. මොන හරි තියෙනවා නම් යටින් කමෙන්ට් කරන්න. අනිවාර්යයෙන්ම මම ගොඩක් ඒවා කියවනවා. මට දැන් reply කරගන්න ටිකක් අමාරු වුණාට අනිවාර්යයෙන්ම පුළුවන් තරම් රිප්ලයි කරන හැම කමෙන්ට් එකකටම. ඉතින් ඔයාලා හැමෝටම ගොඩක් ආදරේ. ඒත් එක්කම ඔයා අදම නම් මගේ YouTube channel එකේ වීඩියෝ එකක් බැලුවේ. මම ඔයාලට ආරාධනා කරනවා මගේ YouTube channel එක subscribe කරලා
ගර්ල් කෙනෙක් නම් නැත්නම් ලේඩි කෙනෙක් නම් ඔයාලා මගේ ඩෝල් ෆැමිලි එකට කෞෂිස් පින්ක් ඩයරිස් ඩෝල් ෆැමිලි එකට එක්කව වෙන්න කියලා මම ආරාධනා කරනවා. ඉතින් ඒත් එක්කම අවසානයේ කියන්න ඕනේ ආයෙත් මතක් කරන්න ඕනේ මගේ Pink Diaries by Kaushi කියන online shop එකේ Instagram, Facebook ඒත් එක්කම website එක තියෙනවා www.pinkdiaries.lk කියලා. ඉතින් ඒ ඔක්කොම check කරන්න ඕගලන් කැමති ලස්සන girly glam pink දේවල් ගොඩාක් තියෙනවා ඔයගලන්ට ලංකාවේ හොයාගන්න බැරි. ඉතින් අනිවාර්යයෙන්ම ගිහිල්ලා check කරන්න. නැත්නම් අනිවාර්යයෙන්ම මට මෙන්න මේ number එකට WhatsApp message එකක් දැම්මොත් අනිවාර්යයෙන්ම ඔයගලන්ට මාව contact කරගන්න පුළුවන් මෙන්න මේ number එකට. ඉතින් WhatsApp message එකක් දාලා මොන හරි තියනවා නම් shop එකේ related මොන හරි දේවල් තියනවා නම් දැනගන්න products ගැන එහෙම මට අනිවාර්යයෙන්ම message එකක් drop කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා හැමෝටම ආදරේ. ciao